වෙසක් පුර පසළොස්වක පොහොය දිනය වෙනුවෙන් තිලෝගුරු අමාමෑණී බුදු පියාණන් වහන්සේගේ සම්බුද්ධ තෙමඟුල ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ට මුල්තැන දෙමින් ගෞරවයෙන් සිහිපත් කරන උතුම් වෙසක් පුණ්‍ය සමය නිමිති කරගෙන ප්‍රයිම් ගෲප් ඉදිරිපත් කරන පුණ්‍යමය වැඩසටහන ප්‍රයිම් තිලෝගුරු වන්දනා. ප්‍රයිම් තිලෝගුරු වන්දනා වැඩසටහන යටතේ අනාගත පරපුරක් ලෝකයට දායාද කිරීමට සූදානම් වන උතුම් මව්වරුන්ට සෙනෙහසින් අත්වැලක් වෙමින් අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා දීම පාසල් රෝහලේදී පැවැත්වුවේ මෙලෙසින්. සිරකරුවෝද මනුෂ්‍යයෝය. බුදුදහම අපට උගන්වන්නේ සෑම ජීවිතයකටම අගයක් ඇති බවයි. ඒ දයාව සහ කරුණාව පෙරදැරි කරගෙන වැලිකඩ බන්ධනාගාරයේ වැඳවියන්ගේ ආධ්‍යාත්මික වර්ධනය උදෙසා අවස්ථාවක් ලබා දුන්නේ මෙලෙසින්. වෙසක් දන්සල් දීමේ සතුට, කරුණාව සහ එකමුතුකම ජීවමාන කරන සුවිශේෂී අංගයක්. ඒ උතුම් හැඟීම සමගින් ප්‍රයිම් තිලෝගුරු වන්දනා වැඩසටහනින් ප්‍රයිම් පවුලට අවස්ථාව උදා වුණා. බුදුරජාණන් වහන්සේ දේශනා කර ධර්මය ජීවිතයට සමීප කර ගැනීම වෙනුවෙන් ප්‍රයිම් තිලෝගුරු වන්දනා වැඩසටහන තුළින් ධර්ම දේශනාවක් සංවිධානය කරමින් සිත් සුවපත් කරගන්නා ආධ්‍යාත්මික අවකාශයක් ප්‍රයිම් පවුලට උදා වූයේ මෙලෙසින්. වෙසක් බැතියේ ආලෝකයේ බලයෙන් සියලු දෙනාගේම ජීවිත ආලෝකමත් වේවායි ප්‍රයිම් තිලෝගුරු වන්දනා වැඩසටහනේ අපගේ ප්‍රාර්ථනාවයි. ප්‍රයිම් තිලෝගුරු වන්දනා වැඩසටහන් මාලාව හරහා ආමිස පූජාවන් මෙන්ම ප්‍රතිපත්ති පූජාවන්ද ජීවමාන කිරීමට ප්‍රයිම් ගෲප් අපි උත්සාහ කළෙමු. සකල ලෝකවාසී සියලු දෙනාටම සුබ වෙසක් මංගල්‍යයක් වේවා..